ඉතින් කොහොමද ඔයාලට? ඔන්න මම කලින් වීඩියෝ එකේ කිව්වා වගේ මම ඕඩර් කරපු second generation AirPods දෙක ආවා. මේ තියෙන්නේ ඒ AirPods දෙක. ඉතින් පොඩි දෙයක් කියන්න ඇත්තම කියනවා නම් මම මේක ආපු ගමන් පොඩ්ඩක් කඩලා බැලුවා. බොරු කියන්න ඕනේ නැහැ. චුට්ටක් කඩලා බැලුවා. එළියෙන් පොඩ්ඩක් ඇඩුවේ. මොන ඇතුළේ නිකන් මොන වගේද කියලා බලාගෙන ඇතුළේ මුකුත් මං කඩලා නැහැ. මම නිකන් මොන වගේද කියලා බලනකොට ඉවසීම වගේ ප්‍රගුණ කරලා නැහැ. ඒකින්දලා මම චුට්ටක් කැඩුවා. ඉතින් මම මේක ආයෙත් විදිහටම පැක් කරලා දින්නේ. මට ඉතින් හදිසියෙනේ. හරි. වැඩි කතාවක් ඕනේ නැහැ. අපි කෙලින්ම යා වීඩියෝ එකට. ඉතින් මේක තමයි AirPods දෙක මම කස්ටම් කරලා ඕඩර් කරපු. මම ඔයාලට කලින් කිව්වා වගේ මේ පේනනේ මම කඩලා තින්නේ. මම ඔයාලට ඒ ෆීල් එකම දෙන්නම්. මට පොඩ හදිසියෙන්ද මම කැඩුවා. ඔන්න මෙයා එහෙම අපි මෙන්න මේ දෙක අයින් කරගන්නවා. පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ගත්ත ගමන් ඔරිජිනල් AirPods දෙක බලා ගන්න පුළුවන්. Designs by Apple in California කියලා තියෙනවා. ඔන්න AirPods දෙක වෙනවට පේනවා ඇති. මෙතන ලාවට දැන් ඔයාලට පේනවා ඇති මෙතන මේ ටිකොලෙත් එක්ක රවිඳු කියලා තියෙනවා. අපි මේකට යන්න කලින් චුට්ටක් මේක ඇතුලේ තියෙන්නේ මොනවද කියලා බලලෙමු. ඉතින් ඔරිජිනල් AirPods දෙකකට අපිට එනවා මෙයාලගේ මම හිතන්නේ ෆෝන්ස් ගැන මේක කනෙක්ට් කරගන්න ඩීටේල්ස් මැනුවල් එකක් එන්නේ. ඒත් එක්කම අපිට පේපර් වර්ක්ස් ටිකක් එනවා. මේවා නම් ඇත්තටම ඕනේ නැහැ. ඒ වගේම තමයි ওই ටික තමයි අපිට මේකේ බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් අපිට බැලුවොත් මොකුත් නැහැ. ওই ටික තමයි. ඊට පස්සේ ඔන්න අපිට හම්බ වෙනවා අපේ අයිටම් එක. අපි එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. පොඩ්ඩක් ඉන්න. ඒක ලිස්සනවා. ඔන්න කස්ටම් බ්‍රෑන්ඩ් නිව් ඔරිජිනල් AirPods දෙකක්. ඔයාලට පේන්නේ නැති මේක print එකක්වත් නෙමෙයි. මේක මේ ඉටි මේ කියන්නේ මේ මේක ඇතුළෙන්ම print වෙලා තින්නේ. එළිය මුකුත් නැහැ. මේ මුකුත් සද්දයක්වත් එන්නේ නැහැ. කෙලින්ම ඇතුළෙන්ම print වෙලා තින්නේ. ඉතින් ඔරිජිනල් AirPods දෙකක්. ඉතින් ඔයාලට මෙතන පේනවා ඇති designs by in California කියලා තියෙනවා. assembled in Vietnam. ඉතින් ඔහොම තමයි අපිට කස්ටම් AirPods දෙකක් ගන්න තියෙන. ඉතින් මේක ගන්න විදිහ වීඩියෝ එකක් මම කලින් කිව්වා වගේ තමයි මම දාලා තියෙනවා මගේ channel එකේ. මේ වීඩියෝ එකට කලින් වීඩියෝ එකේ මේක ඕඩර් කරන විදිය තියෙනවා. එතකොට අපි මේක කස්ටමයිස් කරගත්ත විදිය හැම දෙයක් ගැනම තියෙනවා. සහ මම මේ උඩිනුත් කොහේ හරි දාලා තියන්නම් ඔයාට. එතකොට මේ වීඩියෝ එකට යන්න ලේසි වෙන්න. ඉතින් අපි මේක ඇරලා බැලුවොත් ඔන්න ඔය විදියට මේක සද්දකුත් ආවා. මං හිතන්නේ මේකේ ස්පීකර් එකකුත් තියෙනවා. ඔය විදිහට තමයි අපිට AirPods second generation AirPods Pro දෙක බලා ගන්න පුළුවන්. ඉතින් අපි අතට අරන් බලමු. කස්ටම් එක අපි print එක වදින්නේ box එකේ විතරයි. මේවයි නම් මුකුත් වැදිලා නැහැ. print එකක් normally එන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට කස්ටම් AirPods එක බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. ඉතින් AirPods දෙක එළියට ගත්තයින් පස්සේ මම දැක්කේ මෙන්න මේ මෙතන තියෙන තා පොඩි කෑල්ලක්. මම ඒක නිකමටවත් ඇදලා බැලුවේ නෑ. අරක දැක්කම පොඩ්ඩක් මේ ඉන්ට්‍රස්ට් එක වැඩි වෙලා ඒක විතරයි ගත්තේ. අපි මේක ඇදලා බලමු. අපිට මම හිතෙන් මට හිතන විදිහට මේක අපිට තියෙන sizes එක්කම ගහලා extra small large. ඉතින් ওই විදිහට අපිට මේව බලා ගන්නත් පුළුවන්. තව මොනවා හරි තිබුණා ඉන්න එකක් බලන්න. අපිට තව පට්ටෙටම වටින කරන USB type C to type C කේබල් එකක් මේකත් එක්කම හම්බෙලා තියෙනවා. මේ තියෙන්නේ ඒක type C to type C rigid cable එකක් තියෙන්නේ. ගොඩක් durability එකක් තියෙනම් මේක පට්ටෙටම වැඩි කියලා නිකම්ම තේරෙනවා. මේ rigid cable එකක් තියෙන්නේ. ඉතින් ඒ ටික තමයි සමහර අය කියනවා නේද මේ box එක ඇතුලේ තියනවා කියලා මොකක් හරි. අපි ඒක try කරමු. බෑ ඒක ලේසියෙන් ගලවන්න බෑ. මම ඔයාලට මේක ගලවලා TikTok එකේදී බලලා කියන්න. මේක ඇතුලේ අර කියනවා කට්ටිය නම් මේක ඇතුලේ අපිට cable එකක් තව එකක් free හම්බ වෙනවා කියලා. බලමු මම ඔයාලට ඒක කියන්නම්. TikTok වීඩියෝ එක මේක දැන් මෙහෙම ගලවන්න බෑ.
මයිකෝට ගලබල බලලා ඔයාලට මම ඒක ගැන අප්ඩේට් එකක් දෙන්නම්. ඉතින් ඔය විදිහට තමයි අපිට AirPods දෙක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලටත් මෙන්න මේ වගේ කස්ටම් AirPods දෙයක් වගේ නම හරි මොනවා හරි ගාපු කස්ටම් AirPods දෙයක් Apple කම්පැනිම කෙන්න ගන්න ඕන නම් මම මේ වීඩියෝ එකට කලින් දාලා තියෙන වීඩියෝ එක බලන්න. නැත්නම් මෙන්න මේ උඩින් වැටේ මෙන්න මේ පැත්තේ වීඩියෝ එකට උඩින් ලින්ක් එකක් අන්නේ ලින්ක් එක ක්ලික් කරලා ගියොත් ඔයාලට වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් ඔන්න ලංකාවේ පළවෙනි වතාවට මම කස්ටම් AirPods දෙයක් ඕඩර් කළා ඔයාලට ගෙනල්ලා පෙන්නවා. ඉතින් එහෙනම් මේ වීඩියෝ එක හදාන්න සපෝට් කරපු රවින්දෝ අයියට thank you කියන ගමන්ම අදට මං ගිහිල්ලා එන්නම් මේ වගේ පට්ටම ඉන්ටරෙස්ටිං වීඩියෝස් බලන්න අදම MacTag subscribe කරලා තියාගන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන notification button එකත් on කරලා all දාලා තියාගන්න. එහෙනම් අපි MAGTAT MacTag ගිහිල්ලා එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්. Bye.